අන්ඩර්වෝටර් වෙල්ඩින් කියන්නේ ගොඩක් අමාරු රැකියාවක්. මේකට හොඳ කිමිදුම් හැකියාවක් තියෙන්නත් ඕනේ. මුහුදේ කිමිදිලා වෙල්ඩින් කරන එක තමයි මේකෙදි කරන්නේ. මේක හඳුන්වන්නේ හයිපර්බැරික් වෙල්ඩින් කියලා. අන්ඩර්වෝටර් වෙල්ඩින් මුලින්ම හොයාගත්තේ රුසියානු ඉංජිනේරුවරයෙකු වූ කොන්ස්ටේන් කාරෝව් විසින්. මෙය 1932 අවුරුද්දේදී තමයි කරලා තියෙන්නේ. ඊළඟට US Navy එකත් 1940 දී අන්ඩර්වෝටර් වෙල්ඩින් ප්‍රෝග්‍රෑම් එකක් පවත්වලා තියෙනවා. සමහර වෙලාවට අන්ඩර්වෝටර් වෙල්ඩින් කරන අය අඩි 1300ක පමණ ගැඹුරෙත් කිමිදිලා මේ කාර්ය සිදු කරනවා. අන්ඩර්වෝටර් වෙල්ඩින් බොහෝ විට යොදාගන්නේ නැව් රිපෙයාර් කරන්න. ඊට අමතරව වතුර යට ඔයිල් ප්ලැට්ෆෝම්ස් හා පයිප්ලයින් පැසීමටත් මෙම ක්‍රමය යොදා ගන්නවා. මේක තරමක් අමාරු කාර්යයක්. අන්ඩර්වෝටර් වෙල්ඩින් ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට පවතින අතර මෙය වෙට් හා ඩ්‍රයි ලෙස හඳුන්වනවා. ඉතින් අන්ඩර්වෝටර් වෙල්ඩින් ගැන ගොඩක් දේවල් මෙම වීඩියෝවෙන් පෙන්වනවා. වීඩියෝ එක දිගටම බැලුවොත් ඔයාලට මේකේ කරන්නේ මොනවද කියලා බලා ගන්න පුළුවන්. ඉතින් අපි ගොඩක් දැකලා තියෙන්නේ සාමාන්‍ය වෙල්ඩින්. අද පෙන්නුවේ අන්ඩර්වෝටර් වෙල්ඩින් ගැන. මේ පිළිබඳව ගොඩාක් උනන්දු වෙන අය ලංකාවේ ඉන්නවා. ඉතින් මෙයාලා මේවා ඉගෙනගෙන පිටරටවල රැකියාවලට ගිහිල්ලා විශාල වැටුප් ලබා ගැනීමට පුළුවන්. ඉතින් නිතරම මේ වගේ ටෙක්නිකල් වීඩියෝව සම්පූර්ණයෙන්ම නරඹන ගමන් අපිට හරියන මේ වගේ ක්ෂේත්‍රයක් තෝරාගෙන ඔයා ජීවිතේ ගොඩදා ගන්න උත්සාහ කරන්න. ඒ වගේම අපේ channel එකෙන් කලින් වෙල්ඩින් ක්‍රම ගැනත් වීඩියෝ දෙකක් ගෙනාවා. ඒවත් බලන්න. වෙල්ඩින් කියන්නේ හොඳ ක්ෂේත්‍රයක්. ලංකාවේ ඩොක්යාඩ් එකෙත් මේ වගේ අන්ඩර්වෝටර් වෙල්ඩින් තියෙනවා. ඉතින් මේ වෙල්ඩින් ගැන හොඳ අවබෝධයක් ලබා ගන්න. වීඩියෝව බලන ගමන් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අපේ channel එක සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් ඔයාලට වැදගත් ටෙක්නිකල් වීඩියෝ එකකින් හමු වෙමු. ස්තුතියි.